ඔන්න අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ පෙට්‍රල් ටැංක් එක තියෙන මලකඩ පහසුවෙන් යවා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන. මේක මම කරගන්නේ 12 වෝල්ට් කරන්ට් එකකින්. එහෙනම් අපි බලමු මේක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඔන්න ඔයගොල්ලෝ දැකලා නැත්තම් බලා ගන්න මේ තියෙන්නේ මගේ බයික් එක. ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම තෙල් ටැංකිය යටලා ඇතුලේ දැන් ටිකක් මලකඩ ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති කියලා හිතනවා. ඉතින් මේකේ මේ මලකඩ හන්ද ෆිල්ටර් එක ඇවිල්ලා හිර වෙනවා. ඊට පස්සේ පෙට්‍රල් එන ප්‍රශ්න එනවා. පෙට්‍රල් එන්නේ නැති වෙන ප්‍රශ්න. ඒකින්ද මම අද මේක සුද්ධ කරන්න හැටි ඔයගොල්ලන්ට කියලා දෙන්න. මුලින්ම මේකේ තියෙන කෙල් ටික අයින් කර ගන්න ඕන. මම මගේ ගෑන් එකට මෙහෙම දා ගන්නවා. මේ පෙට්‍රල් ටික සම්පූර්ණයෙන් අයින් කර ගන්න ඕන මුලින්ම. ඊට පස්සේ අපි බයික් එකේ ටැංකිය මෙන්න මේ විදියට බලවල ගන්න ඕන. මොකද මෙතන තියාන අපිට මේ වැඩේ කරන්න බෑ. අතුලට යන්න ඕන. මේ වැඩේ කරගන්න අපිට පවර් සප්ලයි එකක් ඕන වෙනවා. මේ පවර් සප්ලයි එක නිකන් ඔන් වෙන්නේ නැහැ. කරන්ට් එක ගැව්වට මෙතන ඔයාලට පේනවා ඇති කළු පාට වය එකක් තියෙනවා තුන්වෙනියට. අන්න ඒ කළු පාට වය එකයි ඊට එහා පැත්තෙන් තියෙන කොළ පාට වය එකයි ෂෝට් වෙන්න ඕන. ඒ කියන්නේ අපි මොකක් හරි වය කැල්ලක් ජම්ප් වය එකක් වගේ එකක් සම්බන්ධ කරලා මේ දෙක කොයි වෙලේ ෂෝට්ලා දින හදා ගන්න ඕන. මෙන්න මේ විදිහට මම කම්බියකින් එක ෂෝට් කරගන්නේ. නැත්නම් අපිට පවර් සප්ලයි එක ඔන් එකේ තියාගන්න බැරි වෙනවා. නේද පින් දෙකට ගානට දාගන්න පුළුවන් මේ කම්බි කැල්ල. ඊට පස්සේ අපි කරන්ට් එක දුන්නාම මෙන්න මේ විදියට පවර් සප්ලයි එක ඔන් වෙනවා. ඔන්න පේනදි ෆෑන් එක කරගෙනවා. ඊට පස්සේ අපිට ඕන වෙනවා ලුණු වතුර. ඒකට මෙන්න මේ විදියට බෝතලයට ලුණු ටිකක් දාලා දිය කරලා හදා ගන්න හදන්නේ. මේ ටිකක් ලුණු වැඩිපුර දා ගන්න. ඔයගොල්ලන්ට ඕන නම් මේ ලුණු වතුර වෙනුවට බේකින් සෝඩා පාවිච්චි කරන්නත් පුළුවන්. ලුණු වතුර ගොඩක් ලේසියෙන් හොයා ගන්න පුළුවන් ඉඳන් මම පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි ටැංකිය මෙන්න මේ විදිහට අරලා මේ ලුණු වතුරෙන් මේක පුරව ගන්න ඕන. මේ ලුණු දිය කරගත්ත වතුර මුලින්ම දාලා ඊට පස්සේ නිකන් සාමාන්‍ය මේ වතුර දාලා පුරවගත්ත රවුලක් නැහැ. නෝමල් එකේ පුරව ගන්න. ඊළඟ කටමට්ටමට වතුර පුරව ගන්න ඕන. ඊට පස්සේ අපි මේ පවර් සප්ලයි එකෙන් කරන්ට් එක ගන්න ඕන. මේකෙදි මේ කහ පාට වය එකෙන් වෝල්ට් 12කුත් කළු පාට වය එකෙන් ඍණ කරන්ට් එකක් එන්නේ. ඒකින්ද කළු පාට ඔය දෙකෙන් එකට සම්බන්ධ කරගත්තාම ඇති කහ පාට එකෙන් 12ක් එන්නේ. ඊට පස්සේ මේකේ ඍණ වයර් එක මෙන්න මේ විදිහට ටැංකිය කොහෙට හරි සම්බන්ධ කරගන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම ඇලුමිනියම් වයර් එකක් ගන්නෙ. ඒක නමලා මෙන්න මේ විදිහට ටැංකිය ඇතුළට සම්බන්ධ කරගන්න ඕන ධන වයර් එක සම්බන්ධ කරලා. මේකට ඕගොල්ලන්ට යකඩ කෑල්ලක් ගන්නත් පුළුවන්. යකඩ කෑල්ලක් ගන්න ඕන සාර්ථකයි. මට හොයාගන්න හදිස්සියට තිබ්බේ නෑ. මේ ඇලුමිනියම් එක තිබ්බා. එහෙමම ගත්තා. මේක ධන වයර් එක මෙහෙම සම්බන්ධ කරගනිද්දී ටැංකිය අනිත් කොහෙවත් ගෑවෙන්න බෑ. වතුර විතරයි ගෑවෙන්න ඕන. ඔයාලට පේන ඇති කරන්ට් එක දුන්නාම බුබුලු දදා අර ටැංකිය වටේ තියෙන මලකඩ ගැලවිලා ඇවිල්ලා මේකේ බැඳෙනවා.
දැන් මං පැයක් විතර මේක ගහලා තිබ්බා. අපි බලමු මේකේ වතුර ටික අයින් කරලා ටැංකියේ මලකඩ ටික ගිහින්ද කියලා. ඔයගොල්ලන්ට පේන ඇති යට අඩිය තිබු මලකඩ සේරම වගේ ගැලවිලා ගිහින් තියෙනවා. අර කළු පාටින් පේන්නේ මම හිතන්නේ අර ටිකක් යටට කාවිදිලා තිබ්බු මලකඩ තිබ්බු හරියවල්. ඒ ටිකත් හයිය වතුර පාටක් කල්පම ගැලවිලා යයි කියලා හිතෙනවා. අර මලකඩ ටික ගිහිල්ලා නිකන් අර කළු පාට වෙලා වගේ ඇත්තේ. ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන මේක දැන් ලුණු වතුර දාලා අපි මේක මේ වැඩේ කරපු හින්දා අනිවාර්යෙන් මේක හොඳට පිරිසිදු වතුරෙන් හොද ගන්න ඕන. සබන් ටිකක් හරි විම් කුඩු හරි රින්සෝ හරි මොනවා හරි කමන්නේ දාලා සම්පූර්ණ බයික් එකේ ටැංකිය හොඳට හොද ගන්න නැත්නම් ආපහු මලකඩ එන්න බලනවා. මොකද අපි ලුණු වතුරෙන් මේ වැඩේ කරගත්තේ. ඕගොල්ලෝ මේ වැඩේ කරාට පස්සේ අනිවාර්යයෙන්ම බයික් එකේ ටැංකිය හොදන්න. මොකද අපි ලුණු දාපු හන්දා ටැංකිය දිරන්න බලනවා. ඊට පස්සේ කාබ්යුරේටර් එක ගිහලා තවත් ප්‍රශ්න එන්නවලයි. ඒ හින්දා අනිවාර්යෙන් සබන් හරි මොනවා හරි මේ සබන් කුඩු වර්ගයක් මොකක් හරි දාලා අනිවාර්යෙන් ටැංකිය හොදන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතන ඔයාලට